නොසිතූ ලෙස මොහොතකින් සියල්ල අහිමිව පෙනි පෙනි සෑම දේම විනාශ වෙලා ගිය අපිම මිනිසුනි, අපි නැවත සිටියටත් වඩා ශක්තිමත්ව නැගිටින්න අද දවස අධිෂ්ඨානයක් කරමු. මොකද ආරම්භය අවසානයක් වනවා සේම අවසානයත් තවත් ආරම්භයක් ගෙන එනු ඇත. විශ්ව මාතාවගේ ආශිර්වාදයෙන් සියල්ල වඩාත් යහපත් වේවා. දැන් අපි අවබෝධයෙන්ම ජීවිතය දිහා බලමු. පෙරටත් වඩා සෑම දේම යහපත්ව පෙනේවි. නැවුම් මගක ආරම්භය අද දින සනිටුහන් වේවා. විශ්ව මාතාවට ස්තුතියි..